ආකාර ස්වරූප ස්තුතිවන්ත වෙන මේ අවස්ථාවේදී උන්වහන්සේලා සෑම අවස්ථාවකදීම අපට අර්ථේ ධර්මයේ අපේ නායක හමුදුන් වහන්සේ ප්‍රධාන මේ මහා සංඝරුවන අපට ඔසඳ BW Eshan AM Sangeeth Supun Chinthaka Udara Prasanna TM Adeesha KK Dhananjaya. සමුතුව විවාහ 35 පවත්වන බක් මහ උළෙලේ මූලික තරග වටය ආරම්භ කිරීමට පෙරමි මැරතන් ධාවන තරගය Isuru Isuru. Safe එකේ ඉසුරු. කවුද? ආ මේ වනන්න එපා. මේ නීට් එකට යන්න. බොහොමත්ම සතුටින් ආරාධනා කරනවා. නැද්ද? ආ නෑ නෑ හරි හරි. එකමුතුව. දැන් මේ වන විට දිගංගල මේ සුන්දර ගම් පියස හරහා පන්ති හතරහා පිය නගන වේගයෙන් පිය නගන අපේ පිරිමි මැරතන් ධාවන තරගය දබ්බෙල හින්දෙනිය හින්දෙනියට හැරෙන හන්දියෙන් ආපසු හරවා නැවත ක්‍රීඩා පිටිය කරා ළඟා වීමට නියමිතව තිබෙනවා. අපි විශේෂයෙන්ම මේ පිරිමි මැරතන් ධාවන තරගය සඳහා අපගේ DSCC සහෝදරත්වයේ එකමුතුව ඒ පිටිපස්සෙන් එන අපේ දෙවියන් රථය පොඩ්ඩක් අයින් කරගෙන අපේ මැරතන් ධාවන තරගය පොඩ්ඩක් සහාය දෙන්න. ඔව්. පොඩ්ඩක් දෙන්න. පොඩ්ඩක් ඉඩ දෙන්න, ත්‍රී වීල් එකෙන් ඉඩ දෙන්න. එයාට දුවන්න හරින්න වෙලිච්ච මණ්ඩලය අපි ඉන්නවා. ඔව්. එයාට අපහසුයක් වෙන ඉඩ තියන්න එපා. ඔය ගන්න. වෙලිච්ච මණ්ඩලයට අපහසුයක් වෙන ඉඩ තියන්න එපා මොන හේතුවක් මතවත්. එයාට සහාය දෙන්න. සහායක් හැටියට කටයුතු කරන්න. ඉදිරිපස අපිට පොඩ්ඩක් ඉඩ දෙන්න. දිගම්බර DSCC මැරතන් ධාවන තරගය ආරම්භ වෙලා තිබෙන මේ අවස්ථාවේදී එයාට සහායක් විදියට දෙපස හැසිරෙන්න. ඒ වගේම අපේ සහෝදර විනිශ්චය මණ්ඩලය ආ අර අපි ගියා වගේ තමයි හලෝ. අපේ සහෝදර විනිශ්චය මණ්ඩලය අපි බොහොමත් ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ අයගේ සාධාරණ විනිශ්චය අපිට ලබා දෙන්න කියලා අපි සංවිධායක මණ්ඩලය හැටියට බොහොමත්ම බලාගෙන බලාපොරොත්තු වෙන නිසා අපි හිතනවා අපිට දෙපස ඉඩ දෙන්න. ඉදිරියෙන් අපිට ඉඩ දෙන්න. අද DSCC අපි ගිය ගානට තමයි යන්නේ. සහෝදරත්වයේ එකමුතුව එය 43 වන වර ඉදිරිපත් කරන දිගම්බර බක්මහා සැණකෙළියේ මේ බක්මහා උළෙලේ මූලික තරග වටය පිරිමි මැරතන් ධාවන තරගය. මේ සඳහා අපිට අද දවස පුරාම පැවැත්වෙන මේ ක්‍රීඩා දවස පුරාම පැවැත්වෙන මේ. ක්‍රීඩා පිටියේ පැවැත්වෙන සියලුම තරග නරඹන්නටත් අපි දවස පුරාම අපිත් එක්ක රැඳෙන්නටත් ඔබට ගෞරවයෙන් ආරාධනා කරනවා. එමෙන්ම මාත්‍ර 3 සංගීත ප්‍රසංගය ලංකාවේ ජනප්‍රිය ගායක ගායිකාවන් සහභාගී වන මේ සංගීත රාත්‍රියට ඔබට බෙහෙවින් ආරාධනා කරනවා. අපිට අනුග්‍රහය දක්වනවා නිල් මැණික් ආයතනයේ අධිපති නිල් චමින්ද මැතිතුමන්. කවදත් ඔබේ මිණික් ඇටයට ඉහළ මිලක් ලබා දෙන නිල් චමින්ද මැතිතුමන්. ඒ වගේම අපි සිහිපත් කළ යුතුයි මූල්‍ය ප්‍රතිපාදන විශාල මුදලක් අපිට ලබා දෙන සඳහා නිල් මැණික් ආයතනයේ අධිපති ඔව් මේ මට්ටමෙන් තමයි. මැතිතුමන් මෙතුමත් සිහිපත් කළ යුතුයි මේ අවස්ථාවේදී. ඒ වගේම අපිට අනුග්‍රාහක භවතුන් රාශියක් මේ හැම තරගයකටම හැම කටයුත්තකටම සහාය දෙන පිරිසක් ඉන්නවා. ඒ අය වරින් වර සිහිපත් කරන්න සූදානම්. දැන් මේ කප්පල සුන්දරකම් පියත තුළින් පියත මැදින් මේ ලස්සන සුන්දර පාර අතරින් දැන් නගනවා දිගංගල DSQC සහෝදරත්වයේ එකමුතුව 43 වන පවත්වන බස් මහා උළෙලේ පිරිමි මැරතන් ධාවන තරගය. දෙපස ඉන්න සියලු දෙනාම අපිට සහාය වෙන හැටියට බොහොමත්ම ගෞරවයෙන් ඉල්ලනවා. දිගංගල DSQC සහෝදරත්වයේ එකමුතුව 43 වන පවත්වන බස් මහා උළෙලේ පළවෙනි තරගය වන මේ පිරිමි මැරතන් ධාවන තරගය ගප්පෙළ ඉන්ධනයට හැරෙන හන්දියෙන් ආපහු හරවා නැවත ක්‍රීඩා පිටියට දිගංගල ක්‍රීඩා පිටියට වාර්තා කිරීමට සංවිධායක මණ්ඩලය සූදානම් කර තිබෙනවා. දැන් මේ බහින්න හරවන්නේ අපරාධ. ඔව්. ඉස්සර යන් පොඩ්ඩක් පොඩ්ඩක් යන් පොඩ්ඩක් දාලා යන් පොඩ්ඩක් දාලා යන්. පහසුවක් වන විදියට, එයට සහායක් විදියට දෙපස ඉඩ දෙන්නේ අපිට සහාය දෙන හැටියට බොහොමත්ම ගෞරවයෙන් මේ අවස්ථාවේදී ඉල්ලනවා. දිගංගල DSCC සහෝදරත්වයේ එකමුතුව 43 වනට පවත්වන මේ බස් මහ උළෙලේ පළවෙනි අංගය වන මේ පිරිමි මැරතන් ධාවන තරගය ආරම්භ වෙලා දැන් කප්පෙළ මේ සුන්දර ගස් පියත පොඩ්ඩක් ස්ලෝ එකෙන්. මැදින් අනික පිය නගන ආකාරය පැහැදිලි පේනවා. ඉදිරියෙන් එන ඒ සියලු වාහන හා සියලු දේවල් සහාය. ඈ ඈ ආ ඔව් ඔව්. ඊළඟ පාර දෙමු. ඈ වෙන්නේ නැති නේ. ඉතාමත් උනන්දුවෙන් උවමනාවෙන් පිය නගන ආකාරය අපිට පැහැදිලිව පේනවා. විනිශ්චය මණ්ඩලය බොහොම බලාපොරොත්තුවෙන් ඉන්නවා සාධාරණ විනිශ්චයක් ලබා දෙන්නට. දැන් අපි ඉතාමත් උනන්දුවෙන් උවමනාවෙන් අපි තරගකරුවෙක් පිරිසන ආකාරය අපිට පැහැදිලිව ලංකාවේ මේ සාධාරණ විනිශ්චයක් ලබා දෙන්නට බොහොමත්ම උවමනාවෙන් ඉන්නවා. දිගංගල DSCC සහෝදරත්වයේ එකමුතුව මම හිතන්නේ මේ 43 වන වරට පවත්වන බස් මහ උළෙලේ පිරිමි මැරතන් ධාවන තරගය මේ වන විට ගප්පෙළ තුන්වෙනි හන්දියෙන් හරවා ආපසු ඒම ගෙනැවිත් තියෙනවා. අවසාන ස්ථානයට දැන් තරගකරුවන් පිරිසන ආකාරය අපිට පේනවා. ගම්පෙළ හින්දෙනිය හන්දියෙන් දැන් ආපසු ඒ තරගකරුවන් පිරිසන ආකාරය ස්ථානයට තරගකරුවන් පිරිසන ආකාරය අපිට පැහැදිලිව පේනවා. අපි විනිශ්චය මණ්ඩලය බොහොම සාධාරණ විනිශ්චයක් ලබා දෙන්නට එතුමාගේ සහාය දෙන්නට එතුමාලා බොහොම අප කැප වෙලා ඉන්නවා. ඒ නිසා දැන් එතනින් ආපහු තරගකරුවන් එන ආකාරයක් අපිට පේනවා. ඉතාමත් තරගකරුවන්ට එන ආකාරය අපිට පේනවා. ඒ නිසා දෙපස හොඳින් පහසුවෙන් ඉඩ දෙන්න තරගකරුවන් ළඟ ළඟම පිරිසන ආකාරය පේනවා. එතනින් අපි ඉතාම සතුටට පත් වෙනවා. අපේ තරුණ කරුවන් මේ වගේ අපේ සතුට බෙදා ගන්නට, ඒ වගේම මේ සහාය දෙන්නට එක් වන අපේ සියලු දෙනාටම අපි බෙහෙවින් දිගංගල BSCC ක්‍රීඩා සමාජය අපේ තරුණ එකමුතුව, සහෝදරත්වයේ එකමුතුව සෑම වෙලාවකදීම අපිට හොඳ දෙයක් ඉදිරිපත් කරන තරුණ පිරිසක් BSCC champion. නෑ නෑ. සහෝදරත්වයේ එකමුතුව පවත්වන මේ පක් මහ වෙලේ පිරිමි මැරතන් ධාවන තරගය ගස්පෙළ ඉන්දේනිය හද්දේ හරවා අපත් වෙන මේ ගස්පෙළ මේ සුන්දර ගම් පියස මැදින් අද ඒ තරුණ ගමන් කරන ආකාරය, පිය නගන ආකාරය අපිට පැහැදිලි වෙනවා. ඒ නියමිතව තිබෙනවා දිගංගල BSCC ක්‍රීඩා සමාජය ක්‍රීඩා පිටියෙන් මේ තරගය අවසන් කරමින් මේ තරගකරුවන් විමෝචන ආකාරය අපිට පැහැදිලි. ඒ වගේම අද දවස පුරාම මේ ක්‍රීඩා පිටිය තුළ පැවැත්වෙන අපේ සියලුම අපේ පාරම්පරික තරග සියල්ල අපේ සහෝදරත්වය එකමුතුව මිත්‍රත්වය වඩාත් වර්ධනය කරන මේ තරග චතුර වඩා ස්ට්‍රේට් කරන්න. පොඩ ස්ට්‍රේට් කරන්න. පොඩ යන්න ඉස්සර. දිගංගල BSCC සහෝදරත්වයේ එකමුතුව 43 වනට ඉදිරිපත් කරන මේ තරගාවලිය ආරම්භය ගස්පෙළ ගම්පියත මැදින් පිය නගන ආකාරය පැහැදිලිව පේනවා. ඒ වගේම මාතර ශ්‍රී සංගීත කණ්ඩායම සංගීතවත් වන මහා සංගීත රාත්‍රිය නිල් මැණික් අනුග්‍රහයෙන් පවත්වන මහා සංගීත රාත්‍රිය. අද රාත්‍රියේ ඔබ සියලු දෙනාටම අපි ආරාධනා කරනවා එන්න අපිත් එක්ක දවස පුරාම රසය විඳිමින්, ක්‍රීඩාවේ රසය විඳිමින් රාත්‍රිය සංගීතයේ රසය විඳින්නට ඔබ සියලු දෙනාටම බොහෝමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා අපිත් එක්ක මේ අවස්ථාවට සහභාගී වෙන්නට. දැන් අපි ෆෝන් එක ගමන හරි ඉතුරු. අපිට පේනවා දිගංගල BSCC සහෝදරත්වයේ එකමුතුව පවත්වන බක් මහ උළෙලේ පළවෙනි පණ තරගය වන පිරිමි මැරතන් ධාවන තරගය දිගංගල BSCC ක්‍රීඩා පිටියෙන් ආරම්භ කරමින් ගස්පෙළ ඉන්දැනිය හැම සංඝයෙන් ආපසු හරවා නැවත ක්‍රීඩා පිටිය නැවත DSCC ක්‍රීඩා පිටිය සඳහා පියමන් නගන ආකාරය මේ පිරිමි මැරතන් ධාවන ඒ තුනාව දෙකට එකට තුනාව එකට. පැහැදිලිව පේනවා. ඒ වගේම අපි සතුටු වෙනවා අපේ සංවිධායක මණ්ඩලය කිසිම ඈ කිසි එයා ඔව් ඉදිරියෙන්ම ළඟ ළඟ තරඟකරුවන් තුන්දෙනෙක් තරඟ කරන ආකාරය වරුණය කොල්ලා. අපිට පේනවා. ඒ වගේම මේ තරඟ කරුවන් සඳහා ඒ තරඟකරුවන්ගේ විරුද්ධ සුපිරි ගේමක් තියෙනවා මෙතන. විරුද්ධ පිළිබඳව අපි බෙහෙවින් සතුටු වෙනවා. සාධාරණ විමුක්තියක් ලබා දෙන්නට එතුමන්ලා සූදානම් වෙලා ඉන්න එතුමන්ලාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. එතුමනි මේ නිවැරදි කාර්යය අපිට ලබා දීම පිළිබඳව. විශේෂයෙන්ම දිගංගල මේ CC සහෝදරත්වයේ එකමුතුව 43 වනට පවත්වන බක් මහ උළෙලේ මැරතන් පිරිමි මැරතන් ධාවන තරගය දැන් මේ වන විට ඉන්දැනිය හන්දිය හරවා නැවත ආපසු ආරම්භක ස්ථානය වන දිගංගල DSCC ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා පිටිය ඇතුළට පිවිසෙන ආකාරය ළඟා වන ආකාරය අපට පැහැදිලිව පේනවා. තරඟකරුවන් දීප පොළක්ම මේ වන විට එකම මං ඉසුරු කවුරු හරි බිම නවතින්න තුවම නෑ. දිගංගල DSCC සහෝදරත්වයේ එකමුතුව 43 වන ඉදිරිපත් කරන මේ බක් මහා උළෙලේ මෑ පිරිමි මැරතන් ධාවන තරගය මේ වන විට ගස්පෙළ ඉන්දැනිය හන්දියෙන් හරවා නැවත ආපසු දිගංගල මේ සුන්දර ගම් පියස මැදින් ගමන් කරන ආකාරය අපිට පැහැදිලිව පේනවා. මෙතන ක්‍රීඩාව කියලා කියන්නේ සමාජ එකමුතුව, සමාජයේ ගැටලු තියෙන ඒ සියල්ලක් දුරවා සමගිය සමාදානය මිතුරු පොඩ පල්ලමේ යන්න වෙයි. බෙදා ගැනීමේ අවස්ථාව. ඒ අවස්ථාවට දැන් අපේ DSCC සහෝදරත්වයේ එකමුතුව හැම වෙලාවකම ක්‍රියා කරනවා. ඒ ක්‍රියා කරන මේ ප්‍රතිඵලයක් හැටියට අපේ තරුණ පිරිස මේ අපේ තරුණ පිරිස විශේෂයෙන්ම මේ ඉදිරිය අපිට පහසු පහසුකම් සලසලා දෙන්න. ඔව් යන්නේ ටිකක්. අපේ ක්‍රීඩා ක්‍රීඩකයන් දැන් පියමල් නගන ආකාරය මේ සුන්දර ගම් යන් යන් යන්. ඒ අයට අවස්ථාව සලසලා දෙන හැටියට බොහොමත්ම ගෞරවයෙන් ඉල්ලනවා. ඒ වගේම අපේ මේ අතරතුර මේ විනිශ්චය කරන අපේ විනිශ්චය මණ්ඩලය බොහොම අපි අගය කරනවා. මොකද සාධාරණ විනිශ්චයක් ලබා දීම සඳහා එතුමන්ලා මේ මග දෙපස රැඳිලා ඉන්නවා. ඒ අයට අපි බොහොමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා. අපේ ක්‍රීඩකයින්ට බොහොම සහාය වෙන විදිහට සහයෝගය දෙන්න ලැබෙන විදිහට කටයුතු කරන හැටියට විශේෂයෙන් ඉල්ලනවා. දිගංගල DSC සහෝදරත්වයේ එකමුතුව අපේ තුනි එදා තුනි ඔව්. ඒ වගේම ක්‍රමේ දැවැන්ත මහා බත් මහා වෙලවල් ඒ වගේම සංවිධානය කාර්ය ශක්තිය මේ තරුණ විශේෂයෙන් ලැබිලා තියෙනවා. ඒ නිසා අද දවස පුරාම ක්‍රීඩා භූමියේ පැවැත්වෙන මේ සියලුම එයා එනවද ඒකට? සහභාගී වෙන්න තරඟවලට ඉදිරිපත් මේකට එනවා. ඔබ සියලු දෙනාටම බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. දැන් මේ වෙන විට දිගංගල DSCC සහෝදරත්ව එකමුතුව මෙවර පවත්වන බත්මහා උළෙලේ මැරතන් පිරිමි මැරතන් ධාවන තරගය දිගංගල මේ සුන්දර ගම් පියත තුළ මැදින් ගමන් කරන ආකාරය අපිට පැහැදිලිව පේනවා. ඒ කියන්නේ. ඒ නිසා අපි දෙපසෙන් සියලු දෙනාටම අපි ආරාධනා කරනවා ඉදිරිපස ඉඩ දීලා බොහොම සහෝදරත්වයෙන් මේ අපිට සහාය දෙන්න මේ ක්‍රීඩකයින්ට සහාය දෙන හැටියට ඔය දෙපස ඉඩ දෙන්න හොඳින් සහයෝගය දෙන්න. දිගංගල DSC සහෝදරත්වයේ එකමුතුව 43 වන ඉදිරිපත් කරන බත්මහා උළෙලේ ස්ලෝ එකේ යන්න. පළමු තරඟ අංගය වෙන පිරිමි මැරතන් ධාවන තරගය දිගංගල සුන්දර ගම් පුවත තුළින් මැදින් ගමන් කරන ආකාරය ඉන්ධනය හන්දියෙන් හරවා නැවත ආපසු ආරම්භක ස්ථානය වන DSCC ක්‍රීඩා පිටියට පිවිසෙන ආකාරය. ඒකම අපේ ක්‍රීඩා පිටිය අපේ විනිශ්චය මණ්ඩලය පැහැදිලිව අපි උතුම ආරාධනා කරන කල්ලාට. මට බලා ගන්න. වීඩියෝ එක තියෙන වීඩියෝ එක තියෙන. එනවා එනවා දෙක එනවා. ඉසුරු පිට්ටනියට දාමු. මේ ග්‍රවුන්ඩ් එකට දාමු. පළවෙනි ආරම්භය තරගය වන ඇතුළට නෑ. තරගය වන පිරි මැරතන් ධාවන තරගයේ තරඟකරුවන් ක්‍රීඩා පිටියට පිවිසෙන ආකාරය පැහැදිලිව පේනවා. දෙපස ඉඩ දෙන අනික් තරුවන් සියල්ල කරලා ඇති වාහන පොඩ ගොඩට දාන්න දාලා පහසු වෙන ආකාරයට දෙන්න. මේ ක්‍රීඩා පිටිය සහයෝගය දෙන සියලුම යන් ළඟටනේ ඇත්තේ. ළඟටනේ ඇත්තේ. පොඩි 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 පොඩි. සංවිධායක මණ්ඩලය ඉක්මනින් සූදානම් කරાવી අපත් මේ කාර්ය කළා. තව වැඩි දෙනෙකුට අපි ඒ කාර්ය සූදානම් අවස්ථාවක්. අපි ඉඩ දෙන්න. ඒ වගේම. තාත්තා මැරතන් ධාවන තරඟ විභාගය කරුණාකරලා සංවිධානය එයා පිරිමි මැරතන් ධාවන තරඟයේ තව තරඟකරුවන්.